අරෝජා ඒජේගේ වොයිසිං නම් නතින් සුද්දා පාර්ට් 1 try කරන්නයි යන්නේ. ඉස්සෙල්ලාම නිවුස් ප්‍රසන්ටිං. ප්‍රථමයෙන් අවධානය දේශීය පුවත් වෙත. ගංවතුරෙන් පීඩා විඳි අයට ජනපතිගෙන් ආධාර. ඊළඟට රේඩියෝ ප්‍රසන්ටිං. වෙලාව හවස 6:02. ඉතින් ඔන්න දවස් 7කට පස්සේ තමයි අපි හම්බ වෙන්නේ මේ විදිහට. ඉතින් ඔයාලා හැමෝම හරි ආදරෙන් පිළිගන්නවා මේ පැත්තට. ඉතින් අපිට කතා කරන්නත් අමතක කරන්න එපා. අපේ දුරකථන අංකය තමයි 077 321 65 34. දැන්ම කෝල් එකක් අරන් අපිත් එක්ක කතා කරලා එකතු වෙන්න මේ පැත්තට. ඊළඟට ලව් වොයිස් දන්නවද? මට හම්බ වුණ ආදරණීය මතකය ඔයා. මේ ජීවිතේ මං වැඩිපුරම ආදරය කරන කෙනත් ඔයා. ඔයා නැතුව මට එක තප්පරයක් ජීවත් වෙන්න බෑ. ඊළඟට ටීවී ප්‍රසන්ටිං. ආයුබෝවන් සුබ උදෑසනක් ඔබ සැමට. ඉතින් ඔන්න අද දවසේ දැනගත් වැඩසටහනක් සමගින් ප්‍රවීණ රංගන ශිල්පියෙක් එකතු වෙලා ඉන්නවා අපිත් එක්ක. ආදරෙන් සහ සාදරයෙන් පිළිගන්න ඔබතුමාව අපේ මැදිරියට. ඊළඟට ඩබින් හැපි මූඩ් එකෙන්. මට හිතුණා එහෙම කියද්දිත් ඔයා මට ආදරේ ඇති කියලා. කියන්නකෝ. ඔයා ඇත්තටම මට ආදරේද? ඊළඟට ඩබින් සෑඩ් මූඩ් එකෙන්. ඇයි ඔයා මට ආදරේ කියලා කිව්වට පස්සෙත් ඔයාට මාව එපා වුනේ? එහෙනම් ඇයි මෙච්චර කාලයක් මාව රැවට්ටුවේ? ඔයාට කලින් එක කියන්න තිබුණා. ඉතින් ඉස්සෙල්ලාම කියන්න ඕනේ, තාමත් මේ ක්ෂේත්‍රයට ආධුනිකයෙක් විදිහට තමයි මේ වීඩියෝ එක කරේ. වැරදි අඩුපාඩු ඇති, වැරදි අඩුපාඩු තිබ්බොත් සමා වෙන්න, කමෙන්ට් එකක් දාගෙන යන්න මොනවද හැදෙන්න ඕනේ කියලා. එහෙනම් ගිහින් එන්නම් සුබ දවසක්.